Hello everyone! මම ඔයගලන්ට මගේ තවත් බියුටි සීක්‍රට් එකක් කියන්න යන්නේ. ඒ තමා මේ දවස්වල හැමෝම කතා වෙන සෝබා සිලොන් එකේ බියුටේස් කොලජන් ටැබ්ලට් එක. සෝබා සිලොන් බියුටේස් කොලජන් ටැබ්ලට් එක දැනට මාස 4ක ඉඳන් මම යූස් කරනවා. ඇත්තටම කිව්වොත් it was so good. මේ තියෙන්නේ සෝබා සිලොන් බියුටේස් කොලජන් ටැබ්ලට් එක. මේ ටැබ්ලට් එකේ විශේෂම දෙයක් තියෙනවා, ඒ තමා ඇන්ටි ඒජින් ෆෝමියුලා එක. මම නම් මේ ලෝකෙ කොහේ ගියත් සෝබා සිලොන් එකේ බියුටේස් කොලජන් ටැබ්ලට් එක අරන් යන්න අමතක කරන්නේ නෑ. මේ ටැබ්ලට් එක නිසා මගේ ස්කින් එකේ තිබ්බ ඩාක්නස් එක, පිග්මන්ටේෂන් ඒ වගේම ස්කින් එක ගොඩාක් ක්ලියර් වුණා. ඉතින් මං ඕගොල්ලන්ටත් හයිලි රෙකමන්ඩ් කරනවා සෝබා සිලොන් බියුටේස් කොලජන් ටැබ්ලට් එක. සෝබා සිලොන් බියුටේස් කොලජන් ටැබ්ලට් එක බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ එක ටැබ්ලට් එකකුත් ඩිනර් එකෙන් පස්සේ තව ටැබ්ලට් එකකුත් බිව්වම හොඳටම ඇති. මේ ටැබ්ලට් එකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම බොක්ස් එක පිටිපස්සේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම සෝබා සිලොන් මේ ටැබ්ලට් එක ලංකාවේ තියෙන ඕනම ෆාමසි එකකින් ගන්නත් පුළුවන්, ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.